iBoard iTech ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද ඉගෙන ගන්නේ අලුතෙන් එන ෆ්‍රිජ් වලට එන ඩෝ ස්විච් එක කොහොමද චෙක් කරන්න කියලා. මේක ඉන්වර්ටර් වලට තමයි ගොඩක් එන්නේ බලන්න. මම මැග්නට් එකක් තමයි මේ දොරත් එක්ක තියලා බීඩින් එකත් එක්ක ළඟින් තියලා තියෙන්නේ. මැග්නට් එකක් ලඟ වෙද්දි තමයි මේ ඩෝ ස්විච් එක ඔන් වෙන්නේ. මීට කලින් අපි ඉගෙනගෙන තියෙනවා රීඩ් ස්විච් සම්බන්ධව. මේකේ තියෙන රීඩ් ස්විච් එකක්ම තමයි රීඩ් ස්විච් සෙන්සර් එක වැඩ කරන්නේ මැග්නට් එකකට තමයි. මේ දොරේ තියෙන මැග්නට් එකත් එක්ක තමයි මේ දොර වැහුණාද නැද්ද කියලා මේ ලයිට් එක ඔන් ඔෆ් වෙන්නේ. බලමු අපි දැන් පල්ලෙහාට නිකන් අරගෙන ඩෝ ස්විච් එකේ රීඩ් ස්විච් එක තියෙන තැන හොයා ගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට දොර දිගේ මේ මැග්නට් එකක් අරගෙන ගියාට පස්සේ රීඩ් ස්විච් එක තියෙන තැනට ආවට පස්සේ ඔයාලට දැනගන්න පුළුවන් ලයිට් එක ඔෆ් වෙනවා. දොර වැහුනම ලයිට් එක ඔෆ් වෙන්න හදලා තියෙන්නේ රීඩ් ස්විච් එකක් දාලා. රීඩ් ස්විච් එක තියෙන්නේ බන්දේ මැග්නට් එක තියෙන්නේ දොරේ. සුබ දවසක් හැම දිනාටම iTech ඉලෙක්ට්‍රොනික සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.